බසුන්නේ බසුන්නේ. ඔව් මම තමයි බාසුන්නේ කියන්නේ, මොකද ප්‍රශ්නේ? මේ පොඩි සද්දයක් ඇහෙනවනේ. සද්දයක්? ඔව් නිකන් මේ චුබ්බු චුබ්බු ගාලා. ඔව් ෆෑන් බෙල්ට් එක ගිහලා, ෆෑන් බෙල්ට් එක ගිහලා. ඔව්. ආ එහෙමද? මේ පොඩි කරගඳකුත් එනවා බාසුන්නේ. කරගඳක්? ඔය ඒක තමයි අසනීප හැටි. ඔව් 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 එච්චරයි ඔව්. ආ මේ අර රතු පාට බල්බ් එකක් තියෙන බාසුන්නේ. ඒකත් නිකන් ඉන්ඩිකේට් වෙනවා වගේ සැරින් සැරේට. මේකයි මහත්තයෝ ඔය වැඩේ ගොඩ දාන්න සතියක්වත් යනවා. ඕක දාලා යන්නකෝ. මං ඔයාලට කෝල් එකක් දෙන්නම්. සතියක්? අනේ බාසුන්නේ සතියක් හොඳටම වැඩි. සතියක් ගියොත් එහෙම ගෙදර උන් මැරෙයි. බෑ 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 ගොඩ දාන්න බෑ. ඔක අමාරුයි. සතියක් දෙන්නකෝ. ඈ මම හෙඩ් බාස් මම කතා කරලා ඔයාලට කෝල් එකක් දෙන්නම්. හරි වැඩේ හදලා දාලා යන්න ඔතනින්. පිළිකන්නේ දාලා යන්න. අනේ බාසුන්නේ එහෙම කරන්න එපා. පොඩි වැඩක් තියෙන එන්නකෝ. මං මේක මේ කරේ තියාගෙන අරගෙන ආයේ අද හදාන යන්නනේ. අනේ එන්නකෝ බාසුන්නේ එහෙම කරේ තියාගෙන? මොකද බං ඒ වාහනේ? හදලා දෙන්නකෝ බාසුන්නේ. ගෙදර ඉඳන් කරේ තියාගෙනම ගෙනාවේ. මේ බාසෝ අලුත් සිපයියත් අරන් වරෙන්කො මෙතන වැඩක් පෙන්නන්න. ඉන්ඩිකේට් කරන්න ඕනේ ටීවී එක. දැන් නම් ඉන්ඩිකේට් කරනවා වැඩි වගේ. දුන්න දෙන එක ඉතින් ආයේ කාලෙකින් එක්කට ගැහුවේ ඈ. දුන්නා සුපිරියටම දුන්නා දෙන එක. තව එකෙක් ඉන්නවා වැඩි කල් යන්න කලින් ගුටි කන්න බලාගෙන..